അത് പുനരീക്ഷണ പാഠമാലാതെ നല്ല പുനരീക്ഷണ വീഡിയോ പാഠമല്ല. അത് അപ്പി കഥാകരാണി നിർമ്മാണാത്മക സന്നിവേദന പരിപാടി പ്രശ്നേതമായി നിർമ്മാണേക്ക് നെത്താം യം നിർമ്മാണേക്ക് ഗബ് എത്തി നിർമ്മാണ കറുവാകെ പൗദ്ഗലിക അധ്യക്കയും സമുദായക്കെ പെഹദിലി കര നിർമ്മാണേക്ക് ഗബ് എത്തി നിർമ്മാണ കറുകെ യം അധ്യക്കീമക്കെ പൗദ്ഗലിക വേവാ യം അധ്യക്കീമക്കെ മേക തമായി പ്രശ്നം ഏട തമായി ഉത്തര അപ്പി ലിയണ്ട ഓൺ ഉപദാനോ നിർമ്മാണാത്മക കിവുഹാമ ഗോയാൻ കവി പതാൽ കവി പാൽ കവി ബഹുമയക് മേ നിർമ്മാണാത്മക സന്നിവേദന കൊടസട്ട അദാല വേണം ഏഹിന്ദ മമ പതാൽ കവിയക്കിൻ ഒബട്ട മേ നിർമ്മാണ കറുവാകെ അദ്ധ്യക്കി നിർമ്മാണ വേന കാര്യ പെഹദിലി കരാന്ന ദെ പതാൽ പതലക കെനക്കിന്ന ഒഹു വിസിൻ വിന്ദിന ദുക് വേദന മേ പതാൽ കവി ഗ്യാപ്പിലാ തിയനം ഇന്നേ ദുംബരൈ മഹാ കലു കലക് യട കന്നേ കർബലൈ രട ഹാലേ ബതട ബൊണ്ണേ ബൊറദിയൈ പൂർവേ കലപവട യന്നേ കവദാദ മൗപ്യോ ദക്കിന്നട ഒബട പെഹദിലി മേ തിയന കവിയെ ഇന്നേ ദുംബരൈ മഹാ കലു കലക് യട മേ പതലേ പതാൽ ഹാരമേ നിന്നോ മേ ഗല യട കന്നേ കറവലൈ രടഹാലേ ബതട പതലകട ഗീപുഹാമ മേ ഗമേ ഗൊഡേ ഉയല തം പിഹല തമ്മല കൊട്ടല ഗന സഹൽനേ രടഹാൽ തമൈ കടെങ്ങരം കണ്ണോണ ബൊന്നേ ബൊറദിയൈ പൂർവേ കലപവട ബൊറദിയ തമൈ ബൊണ്ട വെന്നേ ലിന്ദെൻ ഗിനാപു നവും കലേക തിയന വതുര എഹനേ യന്നേ കവദാദ മൗപ്യോ ദക്കിന്ന ദന്തമൈ ഹിതെന്നേ മേ രക്ഷയാവ സ്വാഗന ആവാട്ട ദിനഗന മിന്നിന്നെ മൗപ്യോ ദക്കിന്ന ഒബട പെഹദിലി മേ നിർമ്മാണ കറുവാകെ അദ്ധ്യക്കീമ അപൂർവ നിർമ്മാണേകട തിയ നത്താ മേ നിർമ്മാണേ തുല ഗ്യാപ്പിലാ തിയ മേ കവിയഗത്തൊത്ത് മേ അപൂർവ സിദ്ധി നത്താം കെനെക്കുട്ട യമക് പെഹദിലി കരാദ്ദി മേ നിർമ്മാണയ ബിഹിവെനോ അപൂർവട തമാങ്കി അവശ്യതാവ്യ തമാൻഗി ഉവമനാവാക് ഹോ യോജനാവ ഹുന്ദ യോജനാവ നരക യോജനാവ അപൂർവട ഇതിരിപത് കരാൻ നടാത് എയർ ഗൗരവാൻവിതവ പ്രതിക്ഷേപ കരാൻ നടാത് ഹെക്കിയാവാക് മേ നിർമ്മാണ കറുവാ തുല തിബേ ഏ ഓൺ ലത് അദ്ധകീം സഹ ഏ നിർമ്മാണ കറുവാകെ ദക്ഷതാവെ മമ ഏ കരന്നാവു യോജനാവത് ഏ പ്രതിക്ഷേപ കരന്നാവു നിർമ്മാണാത്മക കവിപ്പല കിവുഹാമ ഒബട തേരേവി മേ നിർമ്മാണ കറുവാ തുല അദ്ധ്യക്കീം ഗുണു എത്തി അതിവന്നാവു അപൂർവ നിർമ്മാണ എക്തറ കാന്താവാ അമ്പലമഗാവിൻ തനിയമയാണ് മിക ദക്കിനവ അമ്പലമഗാവ ഇതക നിന്ന് തരുണ ഒഹൂട്ട ഹിതനവ സസ്വാമിക ഹോ അസ്വാമിക ഹോ എന്ന വിവാഹ ഹോ അവിവാഹക മീ കാന്താവൻ്റെ കാന്താവട്ട് യം യോജനാവക്കര ദൻ തരുണയ കൽപ്പനാക്കറല കേനവാ മീ തരുണിയട്ട് ഏ ഒഹുഗേ വിലാസിതാവ് നെത്തും അഗേ വിലാസിതാവ് ബലല വസാ ഗിന ദിതന ഇക് അതക്കിൻ കിന്ദ നഗു ഉസാ ഗിന നെരിയ ഇക് അതക്കിൻ കിന്ദ നഗു ഹിമിനെത്തി ഗമന കൊയ് അനവദ പുഞ്ചി നഗു അമ്പലമേ നെവതിലാപി യമുദ നഗു ഇട്ട് പാസ്സേ ദൻ മേ സുന്ദര യോജനാവക്കരേ ബൈൻഡ് വിധിയാക്നേ കിസുദേ അക്കരാൻ്റെ വിധിയാക്നേ മേ തവ കഥാകര കര ഹിറ്റുവത് പ്രശ്നയാക് വേണോ അപൂർവട്ട പിലുതുര ദിനവ കാന്താവത് നിയമാ കാരെ മെന്ന മെഹമായി കാന്താവ് ഉത്തരേ ദേന്നു വസാഗിന ദിതന ദറുവകെ കിരിഹന്ദ ഉത്സാഗിന നെറിയ മടഗാവെന ഹന്ദ ബാലമസ്സിന പസ്സെൻ എന ഹന്ദ യന്നങ് ഐ അന്നി മകെ ഗമദുര ഹിന്ദ ഒബട പെഹദിലി മേ പിലുതുര സഹ പ്രശ്നേ സഹ പിലുതുര ഏവഗേമ
මේ ගැඹුරු සාහිත්‍ය කරුණොත් මේ නිර්මාණකරුවා සරලව එකතු කරලා තිබෙනවා ඔවුන්ගේ අත්දැකීම් අනුව. සමහර විට දර්ශනය, ආගම වැනි කරුණු නිර්මාණකරුවා එය උගත්තේ සරලව එකතු කරනවා නිර්මාණය තුළට. මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. ඒකේ තියෙන්නේ අම්බලමේ පිනා වලංකදක් ගිනා ඒක බිඳ පිගුණා හරියට මට හිනා. දැන් මේක ඔබට කිව්වහම ඔබ හිතයේ මේ හරකෙක් විසින් වලංකදක් බිඳනවා කියලා. නෑ. මේකේ තියෙන්නේ බෞද්ධ දර්ශනයේ ඉගෙනගත් පුද්ගලයා විසින් නිර්මාණය කරලද අපූර්ව නිර්මාණයක්. අම්බලමේ පිනා. අම්බලමේ පිනා කියන්නේ මේ මිනිස්සයා. මල වලංකදක් ගෙනා. වලංකදක් ගෙනාව කියන්නේ තෘෂ්ණාව නැමැති වලංකද ගෙනා. මේක බිඳ පිගුණා. මේක ගෞතම බුදුරජාණන් වහන්සේ විසින් තෘෂ්ණාව විනාශ කරා. ඊට පස්සේ ඒකට හරි ඒකට මට හිනව විසින් නිර්වාණය සම්බුද්ධත්වයට පත්වා. බලන්න නිර්මාණකරුවාගේ නිර්මාණාත්මක අත්දැකීම තුළ ඔහුගේ පෞද්ගලික අධ්‍යාපනය, දැනුම, විනෝදය මේ සියල්ලම ප්‍රායෝගිකව මේ නිර්මාණ තුළින් ඉදිරිපත් කරන්න සමත් වෙලා තියෙනවා. දැන් අපි තාරුණ්‍ය ගත්තොත් තාරුණ්‍යයේදී විවිධාකාර හැලහැප්පීම් වලට ලක් වෙනවා. එහිදී එක නිස්දස් කවි පන්තියක තියෙනවා විරහව කියලා ලියලා බාත්รูම් එකේ හකුරි දෙනකන් ඇඬුවා. මේ තියෙන පේලි හතර විතරයි. මේක තමයි විරහ. පැහැදිලිනේ. ඔබ අත්දකලා නැත්නම් නෙවෙයි මේ නිර්වාණකරුවාගේ ඇතුළත ඇති අභ්‍යන්තරයේ ඇති දේ නිර්මාණයකින් බිහි වීම. මීට අමතරව තව බොහෝ දේවල් මම උදාහරණයකට ගත්තොත් බෝඩිම කිව්වහම ඔබ නැවතිලා ඉන්න බෝඩිම වෙන්න පුළුවන්. මේ අපූර්ව සිද්ධිය නන්දා මාලනී මහත්මියගේ ගීතයකට ඇතුළත් වෙනවා. එය සමහර විට නැත්නම් සමහර ආකාරයක බෝඩින් කිව්වහම මේ අර ආයෝජන ප්‍රවර්ධන කලාපයන් තුළ ඇඟලුම් කර්මාන්ත ශාලාවල වැඩ කරන සේවිකාවන්ගේ තිබෙන දෑ පෞද්ගලිකව නිර්මාණකරුවා තමන්ගේ දෙයක් කරගෙන මේ නිර්මාණය කරලා තියෙනවා. ඔබට මේ ගීතය සම්පූර්ණයෙන්ම ඇහුවොත් ඒ අපූර්වට පැහැදිලි වෙයි. මම එහි පේලි දෙක විතරයි මම ඒ අදාළ කොටස ඔබට වැටහෙන්නට ඒක කියන්න. පඩිපත ලැබෙන විට දෙයයන් බුදුන් වගේ බෝඩිම් මාස්ටර් වෙසමුනි රජෙක් වගේ. පඩිය ලැබෙන දවසට බෝඩිමේ ඉන්න මාස්ටර් දන්නවා මම සල්ලි දීලා මගේ සල්ලි ටික ලැබෙනවා කියලා. එදාට දෙයයන් බුදුන් වගේ. ඊට පස්සේ වෙසමුනි රජුන් වගේ ලයිට් දාන්න බෑ, වැඩියෙන් දාන්න බෑ. ඔබ යම් ආකාරයකින් පූර්ණ ගීතය ඇහුවොත්, සම්පූර්ණ ගීතය ඇහුවොත් මේ නිර්මාණකරුවා තුළ ඇතිවන්නා වූ පෞද්ගලික නැත්තම් හෝ ඔහුගේ අධ්‍යක්ෂීම් සමුදාය නිර්මාණයන්ගෙන් බිහි වෙනවා කියන එක තමයි මේදී අපි පැහැදිලි කළ යුත්තේ. මම හිතනවා ඔබට අවශ්‍ය ප්‍රමාණයට කරුණු එකතු වුණා. ඔබට පුළුවන් දැන් ඔබ යම් දෙයක් යම් නිර්මාණයක් දකිද්දී ඔබට පැහැදිලිවම තේරුම් ගන්න පුළුවන් මේ නිර්මාණය තුළ නිර්මාණකරුවාගේ පෞද්ගලික හෝ අධ්‍යක්ෂීම් සමුදායක් තුලින් තමයි මේ නිර්මාණය බිහි වී ඇත්තේ කියන එක. මං හිතනවා ඔබට ප්‍රමාණවත් ඔබේ පිළිතුර ජයග්‍රහණය කරන්න.